at, in and on with time. at, in සහ on කාලය සමග භාවිතා කරන ආකාරය. ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම පාඩමක්. හොඳින් අධ්‍යයනය කරන්න. ඔබ සාමාන්‍ය පෙළ සිසුවෙක්ද? උසස් පෙළ සිසුවෙක්ද? එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාව ඉහළට ඉගෙන ගන්න සිසුවෙක්ද? එහෙමත් නැත්නම් ඔබ ඉංග්‍රීසි භාෂාව සාමාන්‍ය විදිහට ඉගෙන ගන්න කෙනෙක්ද? මේ කාට වුණත් අතිශය වැදගත් පාඩමක්. එදිනෙදා ජීවිතයේ විවිධ අවස්ථාවල විවිධ දේවල් සම්බන්ධව ඔබට අත්‍යවශ්‍යම වෙන පාඩමක් අද මම අරගෙන එන්නේ. ඒ නිසා සිත එකඟ කරගෙන අවධානයෙන් යුතුව වැදගත් තැන් ලියාගෙන හොඳින් මේ පාඩමට ඇහුම්කන් දෙන්න. at අපි මුලින්ම at යදන ආකාරය ගැන සලකා බලමු. with particular points on the clock. ඔරලෝසුවේ සුවිශේෂී වේලාවන් ගැන සඳහන් කරද්දී at යොදා ගන්න පුළුවන් කියලා පැහැදිලි කරනවා. බලමු කොහොමද කියලා. I'll see you at 5 o'clock. මම ඔයාව 5ට හම්බ වෙන්නම්. දැන් බලන්න මෙතන 5ට කියන තැන at කියලා යොදලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි to යොදා ගන්නවනේ ගොඩක් අය t කියන අර්ථේ. එහෙම යොදා ගන්න බෑ. තැනකින් තැනකට යද්දී යමක් හුවමාරු කරගද්දී to යොදා ගන්න පුළුවන් වුණාට ප්‍රධාන වශයෙන් ඔරලෝසුවේ වේලාවක් සඳහන් කරද්දී t ආවොත් at යොදා ගන්න ඕන. ඔරලෝසුවේ වේලාව සඳහන් කරන්න. Next one, with particular points in the day. දවසේ විශේෂ තැන් පිළිබඳව හඳුන්වද්දිත් මේ at යොදා ගන්න පුළුවන්. බලමු. The helicopter took off at midday and headed for the island. හෙලිකොප්ටරය මධ්‍යම රාත්‍රියේ පිටත් වී දිවයින දෙසට ගමන් කළේය. දැන් මෙතන බලන්න. at midday දවසේ විශේෂ තැන් පිළිබඳව. ඒ කියන්නේ මධ්‍යම රාත්‍රියේදී කියන අර්ථය ගද්දී at යොදාගෙන තියෙනවා. හොඳට මතක තියාගන්න මධ්‍යම රාත්‍රිය කියන එක විශාල කාල පරාසයක් නෙමෙයි. අපි සාමාන්‍යයෙන් කියන්නේ මධ්‍යම රාත්‍රියේදී කියලා. රාත්‍රියේදී කියලා. මෙන්න මේ වගේ දවසේ විශේෂ තැන් පිළිබඳව පැහැදිලි කරද්දී අපිට at යොදා ගන්න පුළුවන් කියලා මෙතන පැහැදිලි කරනවා. අපිට තවත් මේ පාඩම ඉදිරියට යද්දී මේක හොඳින් පැහැදිලි වෙයි. with particular points in the week. සතියේ විශේෂ දවස් ගැන ප්‍රකාශ කරද්දිත් at යොදා ගන්න පුළුවන්. what are you doing at the weekend? ඔයා සතියන්තයේ මොකද කරන්නේ? දැන් හොඳට මතක තියාගන්න මෙතන weekend කියලා කියද්දී at යොදාගෙන තියෙනවා. at the weekend අපි එහෙමයි ප්‍රකාශ කරන්න ඕන. මම නැවතත් මතක් කරනවා මේවා හොඳට මතක තියාගන්න. මේ ස්ථාන අමතක කරගන්න එපා. right, next one, with special celebrations. සුවිශේෂී සැමරුම් අවස්ථාවලදී at භාවිතා කරන්න පුළුවන් කියනවා. බලමු කොහොමද කියලා. at the new year, millions of people travel home to be with their families. අලුත් අවුරුද්දේදී මිලියන ගණන් ජනතාව ඒගොල්ලන්ගේ පවුලයත් එක්ක ඉන්න නිවෙස් වලට ගමන් කරනවා. මෙතනදී බලන්න at the new year at යොදාගෙන තියෙනවා new year කියන මේ celebration එක ඉදිරියෙන්. එහෙමනම් ඔයගොල්ලෝ අවබෝධ කරගන්න මේ වගේ celebration එකක් ඉදිරියෙන් at යොදා ගන්නවා කියලා. right, next one, we don't use at with the question what time. මේ ප්‍රශ්නයක් අහන what time එක in informal situations. informal අවස්ථාවලදී at යොදා ගන්නෑ කියලා කියනවා. බලමු මේක මොකක්ද කියලා. what time are you leaving? ඔයා කීයටද යන්නේ? දැන් බලන්න මෙතන at යොදාගෙන නෑනේ. මේක සාමාන්‍ය කතා ව්‍යවහාරයේදී at යොදා ගන්න නැතුව අහන්න පුළුවන් කියලා මෙතන කියන්නේ. මට ඇහිලා තියෙනවා සමහර අය කතා ව්‍යවහාරයේදී තියෙන සාමාන්‍ය කතාවේදී at what time are you leaving මෙහෙම අහනවා. එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඒක සාමාන්‍යයෙන් what time are you leaving? ඔයා කීයටද යන්නේ? මෙහෙම අහන්න පුළුවන් informal situations වලදී. ඉතින් අපිට මෙතන ප්‍රකාශ කරලා තියෙනවා at what time are you leaving කියන එක තමයි මෙතන what time are you leaving කියලා අහලා තියෙන්නේ. ඒ නිසා සාමාන්‍ය කතාවේදී අපිට at යොදා ගන්න අවශ්‍යතාවයක් නැහැ. කෙලින්ම what time are you leaving කියලා අහන්න පුළුවන්. මේක හොඳට මතක තියාගන්න. next one, on. ඊළඟට අපි on පිළිබඳව කතා කරමු. මතක තියාගන්න
at පිළිබඳව on පිළිබඳව මුලින්ම කෙටි හැඳින්වීමක් විතරයි කරන්නේ. පසුව සංසන්දනාත්මක විවරණයක් මේ වීඩියෝ එකෙන්ම ඔයගොල්ලන්ට අරන් එනවා. With dates දින සමග ඔන්න දෙන ආකාරය බලමු. We moved into this house on 7th July 2021. අපි මේ නිවසේ පදිංචියට ආවේ 2021 ජූලි මාසේ 7 වෙනිදා. මෙන්න මෙහෙම දිනයක් ගැන ප්‍රකාශ කරද්දී අපිට ඔන් යොදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පේනවනේ දිනයක් සඳහන් කරලා තියෙනවා. මුලින්ම දවස, ඊළඟට මාසේ, ඊළඟට අවුරුද්ද. මෙන්න මෙහෙම ප්‍රකාශ කරද්දී ඉදිරියෙන් ඔන් යොදා ගන්න මතක තියාගන්න. With a singular day of the week to refer to one occasion. සතියේ දිනයන් ගත්තහම එක් දිනයන් වෙන වෙනම ඒ දිනයන් වල එක් අවස්ථාවක සිදුවන සිදුවීම් වලට අවධානය යොමු කිරීමේදී එක් අවස්ථාවකට ඔන් භාවිතා කරන්න පුළුවන් සතියේ දිනයේ ඉදිරියෙන්. බලමු මොකද්ද මේක අර්ථ ගන්නවන්නේ කියලා. I got to go to Canada on Friday. මෙන්න මේ ආකාරයට සතියේ එක් දිනයන් ගත්තහම මේ දිනයන් වල එක් අවස්ථාවක් ගැන සඳහන් කිරීමේදී ඒ දිනයේ ඉදිරියෙන් සතියේ දවසේ දිනයේ ඉදිරියෙන් on භාවිතා කරන්න පුළුවන්. On Sunday, on Monday, on Tuesday, on Wednesday, on Thursday, on Friday, on Saturday මේ ආකාරයට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න Tuesday නෙමේ Tuesday කියලා ප්‍රොනවුන්ස් කරන්නේ. නිවැරදි උච්චාරණය Tuesday. On Tuesday කියලා එන්න ඕන. With a plural day of the week to refer to repeated events. ඒ කියන්නේ යම්කිසි දෙයක් නැවත නැවත දිගින් දිගටම සිද්ධ කරනවා නම් යම්කිසි දවසක ඒ දවස එක දවසක් කියන්න බෑ. ඉරිදා දවස් වලට, සඳුදා දවස් වලට, සෙනසුරාදා දවස් වලට මෙහෙම බහුවචනෙන්නේ ප්‍රකාශ කරන්නේ දවස් වලට කියලා සඳුදා දවස් වලට, සිකුරාදා දවස් වලට. මෙන්න මෙහෙම ඒ දවස බහු අර්ථයෙන් ප්‍රකාශ කරද්දී බහුවචනෙන් ප්‍රකාශ කරද්දී අන්නේ අවස්ථාවේදී ඔන් යොදා ගන්නවා කියලා මෙතන පැහැදිලි කරනවා. බලමු කොහොමද අපි මේක යොදාගන්නේ කියලා උදාහරණ වාක්‍යකින්. The office is closed on Fridays. දැන් බලන්න මෙතන සිකුරාදා දවස් වලට ඔෆිස් එක වසා ඇත. මෙතන සිකුරාදා දවස් වලට කියනකොට දවස් වලට කියන අර්ථය ගන්න සිකුරාදා දවස් වලට කියන අර්ථය ගන්න ඔන් යොදලා තියෙනවා. ඒ කියන්නේ Fridays කියන plural day එක ඉදිරියෙන් ඔන් යොදාගෙන තියෙනවා. මෙන්න මේකයි මෙතන කියන්නේ. ඒ කියන්නේ මෙතන අදහස් කරන්නේ every Friday කියන එක. Fridays කියන එකෙන් අදහස් කරන්නේ සෑම සිකුරාදා දවසකම කියන එක. In informal situations we often leave out on before plural days. මෙතන පැහැදිලි කරනවා ඉන්ෆෝමල් අවස්ථාවලදී ඒ කියන්නේ අපි සෑම සිකුරාදාවකම සෑම සඳුදාවකම මේ විදිහට නෙමෙයි සිකුරාදා දවස් වලට සඳුදා දවස් වලට කියලා අපි සාමාන්‍ය කතා ව්‍යවහාරයට කියන්නේ අන්න ඒ වගේ එක දවසක් බහුවචනෙන් ප්‍රකාශ කරද්දී අපි එවැනි අවස්ථාවල ඒ දවස ඉදිරියෙන් ඔන් යොදා ගන්නවා කියලා මෙතන කියන්නේ. එහෙමනම් පුරුදු වෙන්න on Fridays, on Mondays, on Tuesdays මෙන්න මේ විදිහට ඒ දවස බහුවචනෙන් ප්‍රකාශ කරද්දී ඔන් යොදා ගන්න ඕන කියලා මතක තියාගන්න. With special dates සුවිශේෂී දවස් සමගත් මේ ඔන් යොදා ගන්නවා කියනවා. බලමු අපි උදාහරණ වාක්‍යයක්. What do you normally do on your birthday? ඔයාගේ උපන්දිනයේ දවසට ඔයා මොනවද සාමාන්‍යයෙන් කරන්නේ? බලන්න මෙතන උපන්දිනයේ දවසට කියලා අදහස් කරද්දී ඔන් යොදාගෙන තියෙනවා. On your birthday. එහෙමනම් ඔයගොල්ලොත් මතක තියාගන්න උපන්දිනයේ දවසට එහෙම නැත්නම් උපන්දිනයේ දවසේ කියද්දී on භාවිතා කරන්න ඕන. On birthday. on පිළිබඳවත් අපි ඉදිරියට සංසන්දනාත්මක විවරණයක් කරනවා. ඊට කලින් අපි in පිළිබඳව සාකච්ඡා කරමු. With parts of the day දවසේ උදේ වරුව, දවල් වරුව, හවස් වරුව මේ වගේ දිවා භාගය, සවස් භාගය වගේ කතා කරද්දී අපිට in යොදා ගන්න ඕන කියලා මෙතන පැහැදිලි කරනවා. බලමු කොහොමද කියලා උදාහරණ වාක්‍යකින්. I'll come and see you in the morning for a cup of coffee. Okay? මම උදේට කෝපි එකක් බොන්න එන්නම්. හරිද? බලන්න මෙතන උදේ වරුව උදේ කියලා කියද්දී in the morning. පස්වරුව කියලා කිව්වොත් in the afternoon.
හවස් වරුව කියලා කිව්වොත් හවසට කියලා කිව්වොත් in the evening. මෙන්න මේ විදිහට in the morning, in the afternoon, in the evening. මෙන්න මේ විදිහට කතා කරන්න ඕන in යොදාගෙන. එහෙමනම් රාත්‍රියට කියලා කියද්දි කොහොමද කියන්නේ? හරි. ඒක ඉදිරියට සංසන්දනාත්මක විවරණයේදී පැමිණෙනවා. එතකන් අපි මේ මූලික කොටස් ගැන විවරණය කරගමු. With months. මාසත් එක්ක කොහොමද යෙදෙන්නේ කියලා බලමු. We usually go camping in May or June. අපි සාමාන්‍යයෙන් කැම්පින් වලට මැයි මාසයේ හෝ ජූනි මාසයේහි යනවා. මාසයක් ගැන සඳහන් කිරීමේදී මාසයේහි කියද්දී අපි දාගන්න ඕන in January, in February, in March, ජනවාරි මාසයේහි, පෙබරවාරි මාසයේහි, මාර්තු මාසයේහි මෙන්න මේ වගේ සඳහන් කරද්දී in යොදා ගන්න මතක තියාගන්න. With years අවුරුදුත් සමග යොදාගද්දී in යොදා ගන්න ආකාරය බලමු. The house was built in 1965. නිවස 1965 ඉදි කරන ලද්දකි. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි මෙතන වසරක් ඉදිරියෙන් in යොදාගෙන තියෙනවා. මේ ආකාරයටම ඔයගොල්ලන්ට පුළුවන් අපි හිතමු 1985 කියලා 1985 කියන එක ඉදිරියෙන් in යොදා ගන්න ඕන. In 1985 1996 කියලා කියනවනම් in 1996 2021 නම් in 2021 මේ ආකාරයට වසරක් තුල ඒ කියන්නේ යම්කිසි වසරක් තුල යන අර්ථය ගැනීමට අවශ්‍ය වෙද්දී අන්න එතන in යොදා ගන්න මතක තියාගන්න. With seasons ඍතු සමග යොදා ගන්න පුළුවන්. බලමු කොහොමද කියලා. The garden is wonderful in the spring when all the flowers come out. සියලුම මල් හටගන්න වසන්ත කාලයේහි උද්‍යානය හරිම ආශ්චර්යජනකයි. දැන් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් ඍතුවක් ගැන සඳහන් කිරීමේදී in යොදා ගන්න පුළුවන්. In the spring වස්සානයේහි. In the winter සීත ඍතුවේහි. In the summer ගිම්හාන ඍතුවේහි. මෙන්න මේ විදිහට in යොදාගෙන ප්‍රකාශ කරන්න පුළුවන්. With long periods of time දීර්ඝ කාලයක් තුල යන අර්ථය ගැනීමේදී in භාවිතා කරන්න පුළුවන්. The population of Europe doubled in the 19th century. 19 වන සියවසේ තුල යුරෝපයේ ජනගහනය දෙගුණ විය. දැන් මෙතන බලන්න 19 වන සියවසේහි. සියවසක් කියන්නේ දීර්ඝ කාල සීමාවක්. ඒ දීර්ඝ කාල සීමාවක් තුල සිදුවුණු සිදුවීමක් මෙතන පෙන්눔 කරලා තියෙනවා. ඔයගොල්ලන්ටත් 20 වෙනි සියවසේහි 19 වෙනි සියවසේහි 18 වෙනි සියවසේහි මෙහෙම සියවසක් ගැන සඳහන් කිරීමේදී දීර්ඝ කාල සීමාවක් තුල යන අර්ථය ගන්න in භාවිතා කරන්න පුළුවන්. දැන් අපි යමු සංසන්දනාත්මක විවරණයට. සංසන්දනාත්මක විවරණයත් ඒ වගේම වැදගත් අවස්ථාවන් කීපයකුත් ගැන අපි මේ වීඩියෝ එකෙන්ම කතා කරනවා. දැන් කතා කරන්නේ at or on. at the එහෙමත් නැත්නම් on the අපි මේ කතා කරන වාක්‍යවල යොදා ගන්න ඕන කියලා අපි හොඳින් සංසන්දනය කරලා බලමු. We use at to talk about public holidays and weekends. අපි at භාවිතා කරනවා රජයේ නිවාඩු පොදු නිවාඩු දවස් සහ සතියන්ත ප්‍රකාශ කිරීම සඳහා. But නමුත් when we talk about a particular special day or weekend සුවිශේෂී දවස් සතියන්ත ගැන කතා කරද්දී we use on අපි භාවිතා කරනවා on. We never go away at the new year. අපි අලුත් අවුරුද්දේදී පිටතට යන්නේ නැහැ. මෙතන අලුත් අවුරුද්ද නිවාඩු දවසක්. ඒ නිසා කිසිම තැනක කට්ටිය වැඩ කරන්නේ නැහැ. කඩ ඇරලා නැහැ. shopping කරන්න තැන් නැහැ. ඒ නිසා ඒගොල්ලෝ පිටතට යන්නේ නැහැ. ඒ public නිවාඩු දවසක්. ඒ නිසා එතන at භාවිතා කරලා තියෙනවා. ඒ වගේම weekend එකක් ගැන කතා කරනවා නම් weekend එකේදී at weekend ඒ වෙලාවෙදිත් at භාවිතා කරන්න පුළුවන්. නමුත් on New Year's Day the whole family gets together. අලුත් අවුරුදු දවසේ මුළු පවුලම එකට එකතු වෙයි. මුළු පවුලම එකට එකතු වෙනවා නම් එදා දවසේදී සිද්ධ වෙන විශේෂ දෙයක් ඒක. එහෙනම් on New Year's Day අලුත් අවුරුද්ද දවසේ එතන අපි on භාවිතා කරනවා. මතක තියාගන්න. එතකොට New Year's Day කියලා දැන් Sunday, Monday, Tuesday
ඒ වගේ day කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේ තැන්වලත් අපි on භාවිතා කළා. ඒ වගේම New Year's Day අලුත් අවුරුදු දවසේ අන්න එතනත් on භාවිතා කරලා තියෙනවා. මොකද දවසක් විශේෂ කරලා වෙනම සඳහන් කිරීමක් කරා. ඒ නිසා එතන on භාවිතා කරා. ඒ කියන්නේ තවත් විදිහකට මේක පැහැදිලි කරනවා නම් නිවාඩු දිනයේදී සති අන්තයේදී එතන අවස්ථාවක් ගැනනේ පැහැදිලි කරන්නේ. ඒ නිසා at භාවිතා කරන්න පුළුවන්. නමුත් අලුත් අවුරුදු දවසේ හැමෝම එකට එකතු වෙනවා කිව්වොත් එතන ඇත්තටම දවස පුරාවටම යම් සිදුවීමක් ඒ දවස පදනම් කරගෙන සිද්ධ වෙනවා. නිවාඩු දවස පදනම් කරගෙන යමක් සිද්ධ කරනවා නම් දවස පුරාවට මේක සිද්ධ වෙනවා. එහෙමනම් අපි දැනගන්න ඕන මෙන්න මේ විදිහට මේක භාවිතා කරන්න. දැන් සති අන්තයේදී මම ඔයාව හම්බ වෙන්නම්. එතන සති අන්තයේදී කීවහම සති අන්තය අවස්ථාවක් කරගෙන හම්බ වෙන්න. අන්න at the weekend කියලා කියන්න පුළුවන්. ඒ අවස්ථාව නිසා. නමුත් සති අන්තයේ අපි හම්බ වෙලා අපි සති අන්තයේ විනෝද වෙමු. සති අන්තයේ විනෝද වෙමු. සති අන්තයේ දවස් දෙක නම් ඒ දෙක පදනම් කරගෙන ඒ දවස් දෙක පුරාවට විනෝද වෙමු. අන්න එහෙමනම් අපි එතන on the weekend කියලා භාවිතා කරන්න පුළුවන්. මොකද ඒ සති අන්තයේ දවස් දෙකේ පුරාවට යම් සිදුවීමක් සිද්ධ වෙනවා. ඒ වගේම ඒ දවස් දෙක පදනම් කරගෙන ඒගොල්ලෝ විනෝද වෙනවා. එහෙනම් on the weekend එතන යොදා ගන්න පුළුවන්. අපි තවත් වාක්‍ය කීපයක් බලමු. I'll go and see my mother at the weekend if the weather's okay. කාලගුණය හොඳ තත්ත්වයේ තියෙනවා නම් මම සතියන්තයේදී අම්මව බලන්න එන්නම්. මං විස්තර කරපු ඒවත් එක්ක මං හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි කියලා. බලන්න at the weekend සතියන්තයේදී සතියන්තයේ අවස්ථාවක් කරගෙන එයා අම්මව බලන්න යනවා. The folk festival is always held on the last weekend in July. folk festival එක සෑම විටම ජූලි මාසයේ අවසාන සතියන්තයේ පැවැත්වේ. folk festival එකක් කියන්නේ විවිධ අංග යොදාගෙන ජනතාව කරන උත්සවයක්. ඒක සමහර විට භෝග වගාවෙන් පසුවත් කරනවා. විවිධ සංගීත විවිධ අංග ඇතුළත් කරමින් ජනතාව කරන උත්සවයක්. මෙතන බලන්න on the last weekend in July in කියලා යොදලා තිනවා ජූලි මාසයේහි. අපි මුලින් කතා කරේ මාසයක් තුල කියලා කියනකොට මාසයේහි කියද්දී in යොදා ගන්නවා. මෙතන on the last weekend කියලා තියෙනවා. එතකොට අවසාන සති අන්තයේ මම කිව්වේ ඒ සති අන්තය පදනම් කරගෙන ඒ සති අන්තයේ පුරාවට යමක් පවතිනවා නම් on භාවිතා කරන්න පුළුවන්. දැන් උඩ එකත් එක්ක බලන්න at the weekend සතිය අන්තය අවස්ථාවක් කරගෙන අම්මව බලන්න යනවා. නමුත් සති අන්තය පදනම් කරගෙන ඒ සති අන්තයේ පුරාවට යමක් සිද්ධ කරනවා නම් එතන on භාවිතා කරන්න පුළුවන්. මං හිතනවා දැන් පැහැදිලි කියලා. Note that American English speakers usually say on the weekend. මේ දේත් මතක තියාගන්න. American English කතා කරන අය නිතරම කතා කරන්නේ on the weekend කියලා. at the weekend වෙනුවට on the weekend කියලා කතා කරන්නේ. British English, American English අතර මේ at සහ on එකේ weekend භාවිතා කිරීමේදී වෙනස තියෙනවා. ඔයගොල්ලෝ නිවැරදිව භාවිතා කරන්න පුරුදු වෙන්න. විභාගයකට ඉදිරිපත් වුණොත් විභාගය අහන ප්‍රශ්න වලට at සහ on නිවැරදිව භාවිතා කරන්න. in or on. දැන් in සහ on සංසන්දනාත්මක විවරණය. බලමු ඉදිරි වාක්‍යවල in the on the යොදාගත යුත්තේ කියලා. We use in with morning, afternoon, evening and night. But we use on when we talk about a specific morning, afternoon, etc. Or when we describe the part of the day. අපි in භාවිතා කරනවා morning, afternoon, evening, night යන වචනත් සමග. නමුත් විශේෂ උදෑසනක් ගැන සඳහන් කිරීමේදී දහවලක් සන්ධ්‍යාවක් ආදිය සඳහන් කිරීමේදී on භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම දවසේ විශේෂ කොටසක් පිළිබඳව විස්තරයක් කරද්දී අපිට on භාවිතා කරන්න පුළුවන්. බලමු මේකේ සත්‍යතාවය මොකක්ද කියලා. I always work best in the morning. I often get tired in the afternoon. මම සෑම විටම උදෑසන කාලයේහි හොඳින් වැඩ කරනවා. නිතරම දහවල් කාලයේහි වෙහෙසටපත් වෙනවා. දැන් බලන්න මෙතන
ඒ දවසේ උදේ කාලයේහි, දවල් කාලයේහි, සවස් කාලයේහි අපි මුලින් මේ පිළිබඳව ඉන් යොදා ගන්න බව පැහැදිලි කරගත්තා. ඉන් යොදාගෙන තියෙනවා. බලමු දැන් ඔන් යොදාගන්නේ කොහොමද කියලා. මේ දෙකේ වෙනසනේ අපිට පැහැදිලි කරගන්න ඕන. The ship left the harbour on the morning of the 4th of December. දෙසැම්බර් 4 වෙනිදා උදේ නැව වරායෙන් පිටත් වුණා. මෙතන ඔන් යොදාගෙන තියෙන්නේ මොකද? දෙසැම්බර් මාසයේ 4 වෙනි විශේෂ උදෑසනක් බව පෙන්වන්න. මොකද on the morning ඒ උදෑසන පදනම් කරගෙන තමයි නැව පිටත් වෙලා තියෙන්නේ. ඒ නිසා ඒකේ විශේෂත්වය පෙන්වන්න, සුවිශේෂී බව පෙන්වන්න ඔන් යොදාගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ විශේෂ සිදුවීම් පෙන්눔 කරන්න on the morning, on the afternoon, on the evening මේ විදිහට යොදා ගන්න. මම හිතනවා දැන් පැහැදිලියි කියලා. අපි තවත් උදාහරණ දෙකක් බලමු. In the evening they used to sit outside and watch the sun going down. ඒගොල්ලෝ සවස් කාලයේහි එලිමහනට වෙලා ඉඳගෙන ඉර බැස යනවා නරඹන්නට පුරුදු වෙලා හිටියා. මෙතන in the evening කියලා තියෙනවා. ඒක පැහැදිලිනේ කොහොමත් in the morning, in the afternoon, in the evening කියලා යොදාගන්නේ. අපි ඒක මුලිනුත් පැහැදිලි කරගත්තා. ඔන්න යොදාගෙන තියෙන අවස්ථාව බලමු. It happened on a beautiful summer's evening. එය ගිම්හානේ සුන්දර සන්ධ්‍යාවක සිදුවිය. මෙතන විශේෂත්වයක් පෙන්눔 කරන්න තමයි ඔන් යොදාගෙන තියෙන්නේ. ඒ කියන්නේ හිතෙන්න පුළුවන් මොකද්ද මේකේ විශේෂත්වය කියලා. නෑ ඇත්තටම මේක සිංහල අපට විශේෂ නොවුනට ඉංග්‍රීසි ජාතිකයන්ට ඔන් යොදාගත්තාම විශේෂත්වයක් පේනවා. ඒ නිසා ඔයගොල්ලෝ in the morning, in the evening, in the afternoon කියලා යොදන තැන්වල ඒ අවස්ථාව විශේෂ කරලා පෙන්වන්න ඕන නම් ඔන් යොදාගන්න. එතකොට ඉංග්‍රීසි කතා කරන ඉංග්‍රීසි ජාතිකයන්ට සුවිශේෂීව ඒක පේනවා. එහෙමනම් නැවතත් මේක මතක තියාගන්න. විශේෂ කර පෙන්වන්න ඕන නම් උදය, දහවල, සවස, morning, evening, afternoon ආදිය ඔයාට ඔන් යොදාගෙන ඒ විශේෂත්වය පෙන්වන්න පුළුවන්. ඉන් යොදා ගැනීමෙන් සාමාන්‍ය විදිහට පේනවා. ඔන් යොදා ගැනීමෙන් විශේෂත්වයක් පෙන්눔 කරන්න පුළුවන්. at or in. දැන් අපි බලමු at සහ in සංසන්දනාත්මක විවරණය කොහොමද කියලා. මං මුලින්ම ඔයගොල්ලන්ට කීවා රාත්‍රිය කියද්දි in the at the යෙදෙන්නේ මේක ඉදිරියේදී පැහැදිලි කරනවා කියලා. ඔන්න දැන් අපි මේ පොයින්ට් එකට ආවා. අපි බලමු දැන් කොහොමද මේක යොදා ගන්න ඕන කියලා. In the night usually refers to one particular night. In the night යනුවෙන් යොදාගන්නේ විශේෂිත වූ එක රාත්‍රියකට යොදා ගන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂ සිදුවීමක් සිදු වෙන එක රාත්‍රියකට in the night කියලා යොදා ගන්න පුළුවන්. At the night, at night refers to any night in general. සාමාන්‍ය විදිහට සුපුරුදු සිදුවීම් සිදුවෙන, එදිනෙදා සිදුවීම් සිදුවීම් විස්තර කරද්දී at night යනුවෙන් යොදා ගන්න පුළුවන් කියලා මෙතන පැහැදිලි කරනවා. අපි බලමු උදාහරණ වාක්‍යවලට ගිහින්. I was awake in the night thinking about all the things that have happened. සිදු වෙලා තියෙන සියලුම දේවල් ගැන හිතමින් මම රාත්‍රියේහි අවදියෙන් සිටියෙමි. දැන් බලන්න මෙයාට මේ රාත්‍රිය විශේෂ දෙයක් වෙලා තියෙනවා. මොකද සිද්ධ වෙලා තියෙන හැම දෙයක්ම ගැන සිතමින් රාත්‍රියම අවදියෙන් ගත කරලා. එහෙමනම් මෙයා කොයි වෙලාවෙද අවදියෙන් ගත කරලා තියෙන්නේ? රාත්‍රිය තුල. රාත්‍රිය තුල මෙයා අවදියෙන් ගත කරලා. ඒ නිසා විශේෂත්වයක් පෙන්වන්න ඒ වගේම රාත්‍රියේහි අවදියෙන් ගත කළා කියලා පෙන්වන්න in the night යොදාගෙන තියෙනවා. It's not safe to travel at night. රාත්‍රියේහි ගමන් යාම ආරක්ෂිත නොවේ. දැන් බලන්න මෙතන සාමාන්‍ය කියමනක් ඉදිරිපත් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් රාත්‍රියේහි සිදුවෙන සාමාන්‍ය සිද්ධියක්. ඒ නිසා at night රාත්‍රියේදී ගමන් යාම ආරක්ෂිත නොවේ. එහෙනම් විශේෂ රාත්‍රියක්, විශේෂ දෙයක් ගැන, විශේෂ සිදුවීමක් ගැන යම් රාත්‍රියක සඳහන් කරනවා නම් in the night යොදා ගන්න පුළුවන්. සුපුරුදු සිදුවීම් සිදුවෙන රාත්‍රියක් නම් at the night. right. මීළඟ සංසන්දනාත්මක විවරණය at the end or in the end. at the end යෙදිය යුතුද? in the end යෙදිය යුතුද? කොහොමද මේක යොදාගන්නේ? මේ පිළිබඳව සාකච්ඡා කරමු. We use at the end often with of to talk about the point in time where something finishes.
We use in the end to talk about things that happen after a long time or after a series of other events. මේ කරුණු ටික හොඳට ඔලුවට ගන්න. At the end භාවිතා කරන්නේ යම්කිසි දෙයක් අවසාන වන වෙලාවේ තැන පෙන්නලා දෙන්න. ඒකත් භාවිතා කරන්නේ of සමග කියලා මතක තියාගන්න. In the end භාවිතා කරන්නේ යම්කිසි දෙයක් දීර්ඝ කාලයකට පසු සිදුවීමක් හරි එහෙම නැත්නම් යම්කිසි ක්‍රියාදාම මාලාවක අවසානයේ සිදුවෙන සිද්ධියක් පෙන්වලා දෙන්න හරි in the end භාවිතා කරනවා කියලා මෙතන පැහැදිලි කරලා දෙනවා. හොඳයි. අපි දැන් උදාහරණ වාක්‍ය වලට ගිහිල්ලා මේකේ සත්‍යතාවය සහ නිර්වුල්භාවය පැහැදිලි කරගමු. At the end of the film, everyone was crying. ෆිල්ම් එක අවසානයේදී හැමෝම අඬමින් සිටියා. දැන් බලන්න මෙතන at the end of the film. ෆිල්ම් එක අවසානයේදී මුලින් පැහැදිලි කරානේ යම් කිසි දෙයක් අවසාන වන වෙලාවේදී තැනක් පෙන්눔 කරන්න. කෙටියෙන්ම කියනවා නම් යම් අවස්ථාවක් යම් කිසි තැනක් මේ ස්ථානයේදී මේ තැනදී කියලා පෙන්눔 කරන්න at භාවිතා කරනවා. දැන් මෙතන of සමග at භාවිතා කරනවා කියලා තිබ්බනේ. මෙතන of භාවිතා කරලා තියෙනවා. At the end of the film. ඒ වගේම තමයි පහතින් දක්වලා තියෙනවා not මේක භාවිතා කරන්නේ නැල්ලු කොහොමද? In the end of the film. In the end of the film. in භාවිතා කරලා මේක ප්‍රකාශ කරන්නේ නැහැ. මොකද ෆිල්ම් එක අවසානයේ තුල කියලා නෙමෙයිනේ. අවසානයේදී මේ සිදුවීම වෙලා තියෙන්නේ. හොඳයි. තවදුරටත් අපි මේක විශ්ලේෂණය කරගමු. I looked everywhere for the book but I couldn't find it. So in the end I bought a new copy. මම හැමතැනම පොත බැලුවා. ඒත් මට හොයාගන්න ඒක බැරි වුණා. ඒ නිසා අවසානයේදී මම පිටපතක් මිලදී ගත්තා. දැන් බලන්න මෙතන යම්කිසි ක්‍රියාවක් සිද්ධ කරලා ක්‍රියාදාමයක් සිද්ධ කරලා අවසානයේදී තවත් ක්‍රියාවකට යොමු වෙද්දී in the end කියලා යොදා ගන්නවා. අපි මුලින් මේ කතා කරන්නේ ක්‍රියාදාමයක් සිද්ධ කරනවා ඊට පස්සේ තවත් ක්‍රියාවකට යොමු වෙද්දී in the end කියලා යොදා ගන්නවා. මොකද අවසානයේහි මොකද්ද සිද්ධ කරේ? අවසානයේහි මොකද්ද සිද්ධ කරේ? තවත් ඉවෙන්ට් එකකට ගියා. අන්න ඒ අවස්ථාවේදී in the end කියලා යොදාගෙන තියෙනවා. මෙතන of යොදාගන්නේ මුලින් තැන at the end of the film of කියලා දාලා of film කියලා තියෙනවා. මොකද තව එකකට සම්බන්ධතාවයක් එතන පෙන්눔 කරනවා. නමුත් මෙතන in the end අවසානයේහි ඔන්න තවත් ක්‍රියාවක් මෙතනින් පෙන්눔 කරනවා sentence එක. ඒ sentence එකෙන් අලුත් event එකක් පෙන්눔 කරනවා. නමුත් at the end of the film කියන එකෙන් film එකේ අවසානයේදී සිද්ධ වුණේ මොකද්ද? අවසානයේ යමක් අවසාන වෙනකොට යම් සිදුවීමක් වෙලා තියෙනවා. එතන මොකද්ද? කට්ටිය ආඬ හිටියා. නමුත් මෙතන in the end අවසානයේහි මොකද්ද කරේ? I bought a new copy. මම අලුත් පිටපතක් මිලදී ගත්තා. in the end අවසානයේහි එයා තවත් සිදුවීමකට යොමු වෙලා තියෙනවා. මං හිතනවා දැන් මේක පැහැදිලි කියලා. Next one, at the beginning or in the beginning. At the beginning the in the beginning the. අපි මේ දෙකේ සංසන්දනාත්මක විවරණයටයි දැන් යමු වෙන්නේ. We use at the beginning, often with of, to talk about the point where something starts. We usually use in the beginning when we contrast two situations in time. අපි at the beginning භාවිතා කරනවා යම්කිසි දෙයක් පටන් ගන්න අවස්ථාවේ යම්කිසි තැනක් පෙන්눔 කිරීම සඳහා. ඒ වගේම in the beginning යොදා ගන්නවා කාලය තුල අවස්ථා දෙකක් සංසන්දනය කිරීම සඳහා. ඒ වගේම at the beginning යොදා ගැනීමේදී නිතරම of සමග භාවිතා කරන බවත් මතක තියාගන්න. හරි. අපි දැන් බලමු මොකද්ද මේ දෙකේ වෙනස? මොකද්ද මේ දෙකේ වෙනස්කමේ තියෙන සත්‍යතාවය කියලා. At the beginning of every lesson, the teacher told the children a little story. සෑම පාඩමක් ආරම්භයේදීම ගුරුවරයා ළමුන්ට පුංචි කතාවක් කීවා. මෙතන at the begin සමග of භාවිතා වෙලා තියෙනවා. ඒ වගේම ආරම්භයේ දෙයක් පෙන්눔 කිරීමට යොදා ගන්නවා කියලා තිබ්බා. මෙතනත් පාඩම ආරම්භයේදී ගුරුවරයා කතාවක් කීවා. අන්නේ ඒ අවස්ථාව පෙන්눔 කරන්න at the beginning යොදාගෙන තියෙනවා. at the beginning යොදාගෙන යම්කිසි දෙයක් පෙන්눔 කළා.
In the beginning, nobody understood what was happening. But after she explained everything very carefully, things were much clearer. ආරම්භයේහි මොකද්ද සිද්ධ වෙන්නේ කියලා කාටවත් තේරුනේ නැහැ. නමුත් ඇය ඊතා සැලකිලිමත් සියලු දේ පැහැදිලි කිරීමෙන් අනතුරුව සියලු දේ වඩාත් පැහැදිලි විය. මම මුලින් පැහැදිලි කළා මතකයිනේ. යම් කාලයක යම් අවස්ථා දෙකක් සංසන්දනය කිරීමට in the beginning යොදා ගන්නවා. දැන් මෙතන at the beginning යොදා ගැනීමෙන් පටන් ගන්නා අවස්ථාවේදී යමක් පටන් ගන්නා අවස්ථාවේදී සිදුවෙන සිදුවීමක් ඒ අවස්ථාවේදී සිදුවෙන සිදුවීම පෙන්වීමට at the beginning යොදා ගන්නවා. in the beginning යොදාගන්නේ අවස්ථා දෙකක සංසන්දනය කිරීමට. දැන් මුලදී යමක් පැහැදිලි වුණේ නමුත් ඇය පැහැදිලි කිරීමෙන් අනතුරුව කරුණු වඩාත් පැහැදිලි වුණා. බලන්න අවස්ථා දෙකක් සංසන්දනය කළා. in the beginning මේ සඳහා යොදාගත්තා. මේ දෙක පටලව ගන්න උවමනා නැහැ. මෙන්න මෙහෙම මතක තියාගන්න කෙටියෙන්. යම් කිසි දෙයක් ආරම්භයේදී යමක් සිද්ධ වෙනවා කියලා පෙන්눔 කරන්න නම් at the beginning යොදා ගන්න. ඒ වගේම at the beginning සමග off යෙදෙනවා. ඒකට හේතුව ඊට අදාළ දෙයක් පිටුපසින් තියෙන නිසා. ඒ වගේම in the beginning යොදාගන්නේ ක්‍රියා දෙකක්. එහෙම නැත්නම් අවස්ථා දෙකක සිදුවෙන ක්‍රියාකාරකම් දෙකක් සංසන්දනය කිරීම සඳහා. එවැනි අවස්ථාවල ඔයගොල්ලෝ in the beginning යොදා ගන්න. off යෙදෙන්නේ නැහැ මේ තැන්වල. other uses of in with time. අපි දැන් කතා කරන්න යන්නේ කාලය පිළිබඳව කතා කරද්දී in පිළිබඳව වෙනත් භාවිතයන් මොනවද කියලා. අපි ඒ පිළිබඳව කතා කරමු. We use in to say how long it takes someone to do something. යම් කිසි කෙනෙකුට යම් දෙයක් කිරීමට කොපමණ කාලයක් ගත වේද? කොපමණ කාලයකින් මේක සිද්ධ කරයිද? කියන අර්ථය ලබා ගන්න in භාවිතා කරනවා. He was such a clever musician. He could learn a song in about 5 minutes. ඔහු එතරම් දක්ෂ සංගීතඥයෙක් විය. ඔහුට පුළුවන් වුණා විනාඩි 5කින් පමණ ගීතයක් ඉගෙන ගන්නට. මෙතන පැහැදිලිනේ කොච්චර වෙලාවකින් කොපමණ කාලයකින් මේක සිද්ධ කරනවද කියන්න in යොදා ගන්නවා. in යොදා ගැනීමෙන් 2 days කියන එකට in යොදා ගත්තාම in 2 days එතකොට දවස් දෙකකින් කියන අර්ථය එනවා. පැය 10කින් කියන්නේ 10 hours කියන එකට in යොදා ගත්තාම in 10 hours පැය 10කින් කියන අර්ථය එනවා. දවසකින් කියන්නේ in a day දවසකින්. අපි යමු ඊළඟ උදාහරණයට. We use an apostrophe s construction in a year's time, in 2 months' time, to say when something will happen. We don't use it to say how long someone takes to do something. Right, මෙතන පෙන්눔 කරනවා apostrophe s. ඒ කියන්නේ apostrophe එක දාලා උඩට s අකුර කියන මේ යෙදුම භාවිතා කරනවලු අවුරුදු දෙකක කාලයකින් මාස දෙකක කාලයකින් කියන අර්ථය ලබා ගන්න. ඒ කියන්නේ යම් කිසි දෙයක් සිද්ධ වෙන්න අවුරුදු දෙකක කාලයකින් මාසික කාලයකින් කියන අර්ථය ලබා ගන්න apostrophe s සමග භාවිතා කරනවා. ඒ වගේම මෙතන කියනවා අපි මුලින් ගත්ත උදාහරණය කොච්චර වෙලාවකින් කෙනෙකුට යම් කිසි දෙයක් කරන්න යයිද කොච්චර වෙලාවක් යම් කිසි කෙනෙක් යම් කිසි දෙයක් කරන්න ගනීද කියන අර්ථය කතා කරන්න මේ apostrophe එක සමග යොදන ස්ට්‍රක්චර් එක භාවිතා වෙන්නේ නැහැ කියලා මෙතන පෙන්නනවා. හොඳයි අපි උදාහරණ වාක්‍යවලට යමු. I won't say goodbye because we'll be seeing each other again in 3 days time. වරහන් ඇතුළේ පෙන්නනවා we can also say in 3 days without time in this example. මම goodbye කියන්නේ නැහැ. මොකද අපි තව දින 3කින් නැවතත් හමු වෙනවා. වරහන් ඇතුළේ පෙන්නලා තියෙනවා අපිට පුළුවන් මේ එක්සැම්පල් එකට අනුව time කියන එක භාවිතා කරන්නේ නැතුව in 3 days කියලාත් කියන්න. ඒ කියන්නේ මෙතන පෙන්වලා දෙන්න විදිහට in 3 days time කියන එක in 3 days කියලා භාවිතා කරන්නත් පුළුවන් කියලා මෙතන පෙන්වලා දෙනවා. අපි තවත් උදාහරණයකින් මේක පැහැදිලි කරගමු. He ran the marathon in 6 hours and 20 minutes. ඔහු පැය 6යි විනාඩි 20කින් මැරතන් එක දිව්වා. මෙතන කොපමණ වෙලාවකින් ඒක සිද්ධ කරාද කොපමණ වෙලාවක් ගත වුණාද කියන්න තියෙනවා.
දැන් මෙතන පහළ පැහැදිලි කරලා තියෙනවා මෙන්න මෙහෙම එකක්. not භාවිතා නොකළ යුතු අවස්ථාවක්. He ran the marathon in 6 hours and 20 minutes time. ඔහු මැරතන් එක පැය 6යි විනාඩි 20කින් දිව්වා කියලා කියනකොට in 6 hours and 20 minutes time. මෙහෙම අපස්ට්‍රොපි යොදලා time කියන එක යොදා ගන්න නැහැ කියලා කියනවා. මොකද අපි මුලින්ම කතා කළා යම් කිසි දෙයක් කරන්න කොච්චර කාලයක් ගත වෙයිද කොපමණ වෙලාවකින් මේක සිද්ධ කරයිද කියනකොට in පමණක් භාවිතා කරනවා. නමුත් යම් කිසි සිදුවීමක් මෙච්චර කාලෙකින් සිද්ධ වෙයි කියද්දී අපස්ට්‍රොපි එකත් සමග time භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට තව අවුරුදු 10ක කාලයකින් විශාල අනතුරක් සිද්ධ වෙයි. මෙන්න මේ වගේ ප්‍රකාශ කරද්දී අපස්ට්‍රොපි එකත් එක්ක time භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපිට අපොස්ට්‍රොපි එක සහ ටයිම් භාවිතා නොකරත් ඒක ප්‍රකාශ කරන්න පුළුවන් කියලා පහුගිය වාක්‍යයකින් පෙන්වලා දුන්නා. නමුත් යම්කිසි කාර්යයක් කිරීමට ගතවන කාලය ගැන කතා කරද්දී අපොස්ට්‍රොපි එක සමග ටයිම් භාවිතා කරන්නේ එතන භාවිතා කරන්නේ in බව අපට මේ වාක්‍ය වලින් හොඳටම පැහැදිලි. Time expressions without at on in. at on in භාවිතා කරන්නේ නැතුව කාලය පිළිබඳව ප්‍රකාශන. අපි බලමු at on in භාවිතා නොකර කොහොමද වාක්‍යවල කාලය පිළිබඳව ප්‍රකාශන ඉදිරිපත් කරන්නේ කියලා. We don't normally use at, on or in before time expressions beginning with each, every, next, last, some, this, that, one, any, all. මෙතන පෙන්නලා දෙනවා each, every, next, last, some, this, that, one, any, all යන මේ ප්‍රකාශනත් සමග ඒවට ඉදිරියෙන් at, on, in භාවිතා කරන්නේ නැහැ සාමාන්‍ය විදිහට කියලා. අපි බලමු මේකේ සත්‍යතාවය මොකක්ද කියලා. බලන්න මේවා ඉදිරියෙන් in, at, on යොදා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ කියලා පෙන්눔 කරලා තියෙනවා. අපි කතා කරමු මේ වාක්‍ය. He plays football every Saturday. ඔහු සෑම සෙනසුරාදාවකම ෆුට්බෝල් ක්‍රීඩා කරනවා. එතන in on at යොදා ගැනීමට අවශ්‍ය නැහැ. මොකද every යෙදිලා තියෙන නිසා. ඒ වගේම ඔයාලට මම මතක් කරනවා මේ පාඩම අනිත් අයටත් බලන්න මතක් කරලා ෂෙයා කරන්න. මොකද මේකෙන් ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙනවා හැමෝටම. Are you free next Monday at 2 o'clock? ඔයා ලබන සඳුදා 2ට free එකේදී ඉන්නේ නිදහසේදී ඉන්නේ. මෙතන next Monday next යෙදිලා තියෙන නිසා in on at අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් වෙලාවක් ගැන යෙදිලා තියෙන නිසා 2 o'clock කියන තැන at යෙදිලා තියෙනවා. මේ දෙකේ වෙනස ඔයාලට මෙතනින් පේනවා. Last summer we rented a villa in London. පසුගිය ගිම්හාන ඍතුවේදී අපි ලන්ඩන් වල විලා එකක් කුලියට ගත්තා. මෙතන last යෙදිලා තියෙන නිසා in on at අවශ්‍ය වෙන්නේ නැහැ. Next one, I do this some evenings. මම සමහර සන්ධ්‍යාවන් වල මේක සිද්ධ කරනවා. එතනත් some යෙදිලා තියෙනවා. ඒ නිසා in on at අවශ්‍ය වෙන්නේ නැහැ. I will come this evening. මම අද හවසට එන්නම්. මෙතන this evening තියෙන නිසා in on at අවශ්‍ය වෙන්නේ නැහැ. in this evening කියලා අවශ්‍ය වෙන්නේත් නැහැ. this evening කියලා තිබ්බහම අද හවස කියන අර්ථය එනවා. ඒ වගේම in the evening කියලා දැම්මොත් හවසට කියන එකනේ. අද හවසට කියනකොට this evening කියලා එන්නේ. this යොදලා තියෙන නිසා මෙතන in on at අවශ්‍ය වෙන්නේ නැහැ. I can come any day. මට ඕනම දවසක එන්න පුළුවන්. any යෙදිලා තියෙන නිසා in on අවශ්‍ය වෙන්නේ නැහැ. You can't stand here all day. ඔයාට මුළු දවසම මෙතන ඉන්න බෑ. එතනත් all day all යෙදිලා තියෙන නිසා in on අවශ්‍ය වෙන්නේ නැහැ. One evening he came home very late. එක සන්ධ්‍යාවක ඔහු ගෙදර ආවේ ගොඩක් ප්‍රමාද වෙලා. මෙතන one තියෙන නිසා evening ඉදිරියෙන් in on අවශ්‍ය වෙන්නේ නැහැ. You can come here an evening. ඔයාට ඕනම සන්ධ්‍යාවක මෙහෙ එන්න පුළුවන්. එතනත් any යෙදිලා තියෙනවා. in on අවශ්‍ය වෙන්නේ නැහැ. Each evening you have laxative tea. සෑම සන්ධ්‍යාවකම ඔබ විරේක තේ පානය කරනවා. මෙතනත් in on at අවශ්‍ය වෙන්නේ නැහැ. each යෙදිලා තියෙන නිසා.
දැන් ඕගොල්ලන්ට හොඳටම පැහැදිලි in on at භාවිතා නොකර කාලය පිළිබඳව ප්‍රකාශ ඉදිරිපත් කරන ක්‍රමය. ඒත් ඉංග්‍රීසි භාෂාවේ ඇතැම් තැන්වල in this evening යනාදී වශයෙන් ප්‍රකාශන ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේ ඉදිරිපත් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. නමුත් මතක තියාගන්න in on at නැතිව මෙන්න මෙහෙම කාලය පිළිබඳව ප්‍රකාශන ඉදිරිපත් කරන්න පුළුවන්. තවදුරටත් ඕගොල්ලන්ට මේ මං පැහැදිලි කරපු මේ උදාහරණ වාක්‍ය ටික මූලික තැන තබාගෙන තවත් මේ සම්බන්ධව කරුණු එකතු කරලා ස්ටඩි කරන්න ඕගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව ලොකු දැනුමක් එයි. අපි යමු පාඩමේ ඉතිරි කොටසට. at, on and in typical errors. at, on සහ in භාවිතා කිරීමේදී සාමාන්‍යයෙන් සිද්ධ වෙන වැරදි මොනවද කියලා බලමු. We use on not at to talk about a particular day. ඒ කියන්නේ දින දවස් ගැන කතා කරද්දී අපි භාවිතා කරන්නේ on මිස at නොවේ. The two couples were married in two different cities on the same day 25 years ago. අවුරුදු 25කට කලින් කපල් දෙකම විවාහ වුණේ එකම දවසේ වෙනස් නගරවල. on the same day යොදාගෙන තියෙන්නේ. පහතින් දක්වලා තියෙනවා not යොදා නොගත යුතු අවස්ථාවක් at the same day. at the same day කියලා නෙමෙයි යොදාගන්නේ on the same day කියලා. මොකද දින ගැන ප්‍රකාශ කරද්දී දවස් ගැන ප්‍රකාශ කරද්දී. We don't use at to refer to dates. දින ප්‍රකාශ කරද්දී at භාවිතා කරන්නේ නැහැ. The general was killed on 10th July. ජනරාල්වරයා ඝාතනය කෙරුණේ ජූලි 10 වෙනිදා. මෙතන on 10 කියලා තියෙන්නේ. on දිනය ගැන ප්‍රකාශ කරද්දී on යොදාගෙන තියෙනවා. පහතින් දක්වලා තියෙනවා not at 26. at 26 August මේ විදිහට යොදාගන්නේ නැහැ. දිනයකට ඉදිරියෙන් දාන්න ඕන on. ඒකත් මතක තියාගන්න. We use at not in with weekends. weekends ගැන කතා කරද්දී ඒ කියන්නේ සති අන්තයේදී කියද්දී අපි at භාවිතා කරනවා මිස in භාවිතා කරන්නේ නැහැ කියලා කියනවා. බලමු උදාහරණ වාක්‍ය. What do you usually do at the weekend? Do you go away? ඔයා සාමාන්‍යයෙන් සති අන්තයේදී මොකද්ද කරන්නේ? ඔයා පිටතට යනවද? ඇවිදින්න, සෙල්ලම් කරන්න, එහෙම නැත්නම් විනෝදචාරිකා මේ වගේ දෙයක් අහන්නේ. බලන්න එතන සතියන්තයේදී කියලා කියද්දි at යොදාගෙන තියෙන්නේ. පහතින් දක්වලා තියෙනවා not භාවිතා නොකළ යුතු තැනක්. What do you usually do in the weekend? in යොදාගන්නේ නැහැ. in the weekend කියලා යොදාගන්නේ නැහැ. මං හිතනවා පැහැදිලි කියලා අපි මුලිනුත් කතා කළා. We use in with months not on. මාස සමග අපි භාවිතා කළ යුත්තේ in මිස on නොවේ. බලමු උදාහරණ වාක්‍ය. They are going to Australia in September for a conference. ඔවුන් සැප්තැම්බර් මාසයේහි ඕස්ට්‍රේලියාවට යනවා සමුළුවක් සඳහා. මාසයේහි කියද්දී in භාවිතා කරලා තියෙනවා. පහතින් දක්වලා තියෙනවා not භාවිතා නොකළ යුතු අවස්ථාවක්. They are going to Australia on September. ඒගොල්ලෝ ඕස්ට්‍රේලියාවට යන්නේ සැප්තැම්බර් මාසයේහි කියන්න on භාවිතා කරන්න එපා කියලා. මං හිතනවා දැන් පැහැදිලි කියලා සංසන්දනාත්මක විවරණයක් කළා අවසානයේදීත් නැවතත් මම කියන්නේ මේ පාඩම නැවත ස්ටඩි කරන්න. වැදගත් කරුණු සටහන් කරලා තියාගන්න. ඕගොල්ලන්ගේ ජීවිතේට ගොඩක් වැදගත් වෙනවා. ඕගොල්ලෝ ඉංග්‍රීසි ගොඩක් ඉගෙන ගන්න අදහස් කළේ නැතත් එදිනදා ජීවිතයේදීත් ඕගොල්ලන්ට ළමයින්ට කියලා දෙද්දිත් ඕගොල්ලන්ගේ ජීවිතයේ අත්‍යවශ්‍ය වෙන මොහොතවල් වලදීත් මේ පාඩමේ තියෙන කරුණු වැදගත් වෙනවා. ඒ නිසා නැවත ස්ටඩි කරන්න. ඒ වගේම මේ වැදගත් පාඩමක් නිසා අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. මතක් කරලා ෂෙයා කරන්න. ගොඩක් අය ගොඩක් දේවල් ඉගෙන ගනී. ඒ වගේම subscribe කරලා නැති අය මතක් කරලා channel එකත් subscribe කරන්න. එහෙමනම් see you in the next video.